සතුට සෞභාග්‍ය උදා වෙන සියලු රෝග දුරු වෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා හැමෝටම 2021 අලුත් අවුරුද්දේ මුලින්ම PC build එකක් අරගෙන යන්න ඕන කියලා මම හිතුවා. ඉතින් අපි බලමු ඒ මොකක්ද කියලා. මේක අපි සාමාන්‍යයෙන් කරන විදිහේ PC build එකක් නෙමෙයි. මේ දවස්වල ගොඩක් දෙනෙක් ගෙදරින් ඉඳන් ඔෆිස් වැඩ කරගන්න, ඒ වගේම අධ්‍යාපන වැඩ කටයුතු කරගන්න අලුතෙන් PC laptop මිලදී ගන්නවා. ඒ අතරිනුත් ගොඩක් දෙනෙක් මිලෙන් අඩු එහෙම නැත්නම් used දේවල් ගන්න හොයනවා. එහෙම කෙනෙක්ට උදව්වක් විදියට තමයි අද මේ PC build එක මම තෝරගත්තේ. මගේ ටාගට් එක වෙන්නේ මොනිටර් එක නැතුව රුපියල් 50000ට අඩුවෙන් PC එක හදාගන්න. ඉතින් අපි බලමු මේ PC build එක කොයි වගේ වෙයිද කියලා. මුලින්ම කියන්න ඕනේ මේක mix PC build එකක්. මේ හැම component එකක්ම තෝරගෙන තියෙන හේතුවක් ඇතුව හැම component එකක්ම brand new ගන්න ගියොත් budget එක මදි වෙනවා. ඒකින්ද අපිට යන්න පුළුවන් තවත් option ගැන මම කෙටියෙන් සඳහන් කරන්න. මේ වගේ වැඩි විස්තර ඒ වගේම updated මිල ගණන් video description එකෙන් බලා ගන්න පුළුවන්. main component තුන. ඒ කියන්නේ CPU, motherboard, RAM එක මම brand new තමයි තෝරගත්තේ 3 year warranty එක. එතකොට අපිට අවුරුදු 3ක් කොයිට වැඩි කාලයක් කිසිම බයක් සැකක් නැතුව PC එක හොඳට use කරන්න පුළුවන්. නැත්නම් මේවට තමයි build එකේ වැඩිම වියදමක් යන්නේ. අතරමඟදී කැඩුනොත් generation එකත් එක්ක parts හොයාගන්න එක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මේක processor එක විදිහට මම තෝරගත්තේ Intel Core i3-9100F 9th generation CPU එක. මිලෙන් අඩු Pentium processor එකට වඩා i3 එකකට එක්පාර යන එක හොඳයි. 4-core Pro threads තියෙන මේ CPU එකකින් අපිට වැඩ ගොඩක් කරගන්න පුළුවන් හොඳ performance තියෙන CPU එකක්. ඒ වගේම අපිට පුළුවන් තව පොඩි ගාණක් වියදම් කළා 10th generation Core i3-10100F CPU එකකට යන්න. කොහොම වුණත් මේ CPU දෙකේම onboard graphics එන්නේ නැහැ. ඒ වෙනුවට අපි separate VGA card එකකට යන එක මම හිතනවා හොඳ option එකක් කියලා. ඕනෙම processor එකක් එක්ක එන stock cooler එකක් එනවා නම් ඒකම use කරන්න අමතර මුදල් වැය කිරීමක් කරන්න ඕන වෙන්නේ නැහැ. AMD build එකකට ගියොත් Vega graphics එක Ryzen 3 3200G වගේ processor එකකට යන්න පුළුවන්. මේ හැම එකකට motherboard එක විදිහට ගන්න වෙන්නේ මිලෙන් අඩුම එකක්. අපි ගන්න component ටික assemble කරගන්න රුපියල් 15000ට අඩු motherboard එකක් හතරම ප්‍රමාණවත්. අවශ්‍ය නම් M.2 slot එකක් තියෙන USB port ගන්න වැඩි වගේ design එකක් තෝරගන්න පුළුවන්. මේ වගේ තියෙන එකම ප්‍රශ්නේ RAM slot දෙකක් තියෙන එක නම් අපිට පුළුවන් low capacity තනි RAM එකක් use කරන්න. මේ build එකට මම තෝරගත්තේ MSI H310M Pro VHD Plus Intel motherboard එක. සාමාන්‍ය basic වැඩවලට Windows 10 එක වැඩ කරන්න අපිට 4GB RAM එකක් ප්‍රමාණවත් වුණත් මේ board එකේ RAM slot දෙකක් විතරක් තියෙන හින්දා මම එකපාරම තනි 8GB RAM එකකට යනවා. ඒතකොට කෙනෙක්ට අවශ්‍ය වුණොත් තව RAM upgrade එකකට යන්න පුළුවන් පස්සේ කාලෙක. අපිට පුළුවන් ඕනම brand එකක් එක්ක 8GB value RAM එකක් use කරන්න මේ වගේ budget build එකකට. මේ build එකට මම Hikvision DDR4 8GB 2666 value RAM එකක් use කරනවා. Storage device එක විදිහට මම තෝරගත්තේ Gigabyte 120GB SATA 2.5 inch SSD එකක්. brand එක model එක අපිට කැමති එකක් use කරන්න පුළුවන්. basic වැඩවලට 120GB එකක් හොඳට ප්‍රමාණවත්. Windows එක අපි වැඩ කරන applications සියල්ල භාවිතා කරන්න. ඊට අමතරව large capacity files store කරන කෙනෙක් නම් අවශ්‍යතාවයට ගැලපෙන විදිහට අමතර hard drive use කරන්න පුළුවන්. මේ PC build එකේ අමාරුම choice එක තමයි graphics card එක. ගොඩක් කාලයක් මේ F processor එක වැඩ කරන කෙනෙක් විදිහට මම හිතනවා basic වැඩවලට විතරක් මේ වගේ budget build එකක් කරනවා නම් display out එක ගන්න පොඩි VGA එකක් use කරන එක ප්‍රමාණවත් කියලා. අපි ලොකු ගේමින් VGA අප්ඩේට් එකකට යනකම් used 512MB 1GB වගේ VGA කාඩ් එකක් temporary use කරන්න පුළුවන්. නැත්නම් onboard graphics එක එන CPU එකක් හරි එකපාරම Tamanට ගැලපෙන graphics card එකට යන්නත් පුළුවන්. brand new graphics card එකක් ගන්නවා නම් මේ දවස්වල රුපියල් 35000ක් වගේ මුදලකට අපිට MSI GTX 1654GB කාඩ් එකකට වගේ යන්න පුළුවන්. කොහොම වුණත් මේ build එකට මම temporary solution එක විදිහට used GT210 512MB කාඩ් එකකට යනවා. VGA, DVI, HDMI port තියෙන full HD display out එකක් ගන්න පුළුවන්. Windows 10 එක compatible වෙන අඩු මුදලකට ගන්න පුළුවන් කාඩ් එකක් හින්දා. power supply ගැන කතා කරොත් මම මේකට තෝරගත්තේ used 8-pin EPS connect එකක් තියෙන 6-pin PCIe connectors දෙකක් තියෙන 500W 80+ power supply එකක්. graphics card upgrade එකකට යන්න ඉන්නවනම් මේ වගේ එකකට එකපාර යන එක හොඳයි.
නැත්නම් අපිට පුළුවන් basic brand new power supply එකකට යන්න. මේවා බොහෝ දුරට කේසින් එක එන මිලෙන් අඩු supply හින්දා ඉක්මනට පිච්චෙන්න බලනවා. පුළුවන් නම් එකපාරම හොඳ brand new high efficiency power supply එකකට යන්න. මම මේ කියපු components ටික තෝරගත්තට පස්සේ අපිට ඉතුරු වෙන මුදලින් තමයි කේසින් එක තෝරගන්න වෙන්නේ. මම මේ බිල්ඩ් එකේ හැටියට කේසින් එකෙන් බලාපොරොත්තු වෙන්නේ front panel USB 3.0 port එකක් එක්ක එන කේසින් එකකට. මොකද දැන් කාලේ කවුරුත් USB 2.0 storage device use කරන්නේ නැති හින්දා ඩිසයින් එක ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. මේ වගේ බිල්ඩ් එකකට fan configuration එකක් ලොකුවට බලපාන්නේ නැහැ. ඇතුළත තියෙන ඉඩ ප්‍රමාණය වැඩි වෙන තරමට හොඳයි දිගින් වැඩි graphics card එකක් ගන්නවා නම්. අපිට පුළුවන් රුපියල් 4500ක් වගේ වෙන කේසින් එකක් මේ වගේ බිල්ඩ් එකකට ගන්න. මම මේ PC බිල්ඩ් එකට Golden Field N15B කේසින් එක යූස් කරනවා එක red color exhaust fan එකක් එක්ක. එහෙනම් අපි දැන් PC එක ඉක්මනට assemble කරගෙන බලමු PC build එක කරන්නේ කොහොමද කියලා.
හොඳයි. ඉතින් මේ විදිහට තමයි assemble කරපු PC එක බලා ගන්න පුළුවන්. අපේ budget එකට ගැලපෙන performance, clean look එකක් තියෙන හින්දා මම හිතනවා හොඳ PC build එකක් කියලා. මේ අරන් තියෙන components ගැන ගොඩක් ප්‍රශ්න ඇති. ඒ හැමදේම අපි comment section එකෙන් කතා කරමු. වීඩියෝ එක හොඳ නම් like කරන්න. තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් Ruwan Tech YouTube channel එක දැන්ම subscribe කරන්න. මේ වීඩියෝ එක බලන ඔයාලගෙන් එක්කෙනෙකුට මේ PC build එක ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි Windows 10 Pro key එකක්, Rapu keyboard mouse combo set එකක් වගේම nominal editor පහසුකමක් ලැබෙනවා. ඒ පිළිබඳ හැම විස්තරයක්ම වීඩියෝ description එකෙන් බලා ගන්න පුළුවන්. තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙත් ඉක්මනටම හම්බෙමු.